එමයි ස්වාමීනාංස ආරම්භ කරමු. අද දිනට පවත්වන 9 වෙනි දිනේ අපේ ආනාපාන සති භාවනාව පවත්වන ලෙස තම කියන්ට අවසරයි තපෝවනේ රත්න ස්වාමීන් වහන්සේගේ දෙපා වැඳ නමස්කාර කරපමි. සාතු සාතු සාතු. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, තිසේන සහිත පංචශීල සම්පත්තියේ පිහිටන්නට නමස්කාරය කියන්නේ. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තිසරණ ගමනං සම්පුන්නං සම්පන්ති. පානාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වීරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වීරමණී සික්ඛාපදං සමාදියාමි. කාමී සුමිච්ඡාචාරා වීරමණී සික්ඛාපදං සමාදියාමි. ආමිසුමිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මචෙපමා දට්ඨානා වීරමණී සික්ඛාපදං සමාදියාමි. රාමීරේ මච්චපම දඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මීතිසරණ සහිත වූ මීතිසරණ සහිත වූ පංචශීලය පංචශීලය මාර්ගඵල මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. ඒතු වේවා. සිරණේන සද්දීම් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්‍රමාදීන සම්පාදීත. බතේ සාදු සාදු සාදු. සමන්ත චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්සු සුනන්තු සග්ග මොක්කදම් ධම්ම සවන කාලු අයං බදන්තා ධම්ම සවන කාලු අයං බදන්තා ධම්ම සවන කාලු අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, කැඳෑ පදිංචි අපේ සුපින්වත් පරණවීර සිංහ මැතිණියනි,
සදහැබරේ සත්පුරුස පින්වත්නි, සියලු බුදුරජාණන් වහන්සේලා ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත්වන මේ හිමිතිරි අරුණෝදයේදී පුණ්‍යවන්තෝ යේතු ඒ භාග්‍යවතුන් වහන්සේලා වැඩු ආනාපාන සති භාවනා අද දවසේදී වඩන්නටයි මේ සූදානම් වෙන්නේ. මේ ලෝකයේ සසර ගමනේදී විවිධ ඇත්තන්ට විවිධ කුසල් වගේම අකුසලුත් කරගන්න හම්බ වෙනවා. ඒ කරගන්න අකුසල කර්මවලට ඒ ඇත්තන්ට ඒ මොහොතේ ඉඳන් සසර ඉන්නතා කාලයක් ලැබෙන්නේ අයහපත් නරක අකුසල විපාක. කරගන්න කුසල කර්ම වලට ලැබෙන්නේ යහපත් සුවදායි හොඳ විපාක. අනාගතයේ විපාක ලබා දෙන ප්‍රධානතම කරුණු අතර විවිධ හේතු තිබුණට ඒ හේතුන් අතරත් ප්‍රධානතම හේතුව වෙන්නේ කර්මය. ඒ කර්මය වෙන්නේ ඔය ඇත්තන්ගේ සිතත් හිතේ එන චෛතසික ධර්මත් ඒ කටයුතු වල යොදවාලන්නට පුළුවන්කම තියෙන බොජ්ජංග ධර්ම හත, ආර්යෂ්ටාංගික මාර්ග අංග අට, අනවිද්‍යා ව්‍යාපාද සම්මාදිට්ඨි, අවිද්‍යා ව්‍යාපාද මිච්ඡාදිට්ඨි වගේම චේතනාව කිනු ඒ ධර්ම 22. ඔය ධර්ම 22 කුසල පැත්තේ බලවත් කුසල ධර්ම. ඔය ධර්ම චිත්තසන්තතිය තුළ නිතරම පවතින විදියට පුරුදු පුහුණු කරමින් ශක්තිමත් වෙනකොට ඒ ඇතිවන හැම ජවන් සිතකටම ලැබෙන්නේ මෙලොවටත් සසරින් ඉක්මන් අවස්ථාවක ඉක්මන් භවයක ඉගුඩ වෙන කම්මත් යහපත් ප්‍රතිඵල රාසියක්. ඒ සියලුම යහපත් ප්‍රතිඵල ලබන්නට, ඒ සියලුම යහපත් ප්‍රතිඵල සුවය අත්දකින්නට, අත්මිදින්නට නුවණැත්තු භාවනා වඩන්න ඕනේ. අපි භාවනා වඩද්දී තමයි ඔය කුසල් වැඩෙන්නේ. භාවනා වඩන්නැතු රූප, සද්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී අරමුණු වලට යන්න චිත්ත සන්තතිය අකුසලයට බරව තියාගත්තොත් ලැබෙන්නේ අකුසල ජවනයන් හින්දා අනාගතයේ නරක අයහපත් ප්‍රතිඵල. අපි රාගයෙන්, කාමයෙන් දැඩිසේ පීඩාවට පත් වෙන හැම වාරයකටම අනාගතයේ නරක විපාක. රණ්ඩු සරුවල් කරගනිමින්, බැනගනිමින්, ද්වේෂයෙන් සිටින හැම මොහොතකටම අනාගතයේ නරක විපාක. ඉරිසියා මාන ආදී හැම දෙයකටම අනාගතයේ නරක විපාක. නමුත් පින්වත්නි, ඔය ඇත්ත ආනාපාන සති භාවනා වඩන්න නාසය යකට සිත අරගෙන ඇහෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, ශරීරයෙන් වෙන කිසිම අරමුණක් ගන්න නැතුව හිත රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් වැහෙන්න දෙන්නේ නැතුව එකමක කෙලෙස් අකුසල් සිත් මොනවත් ඇති වෙන්න දෙන්නේ නැතුව සම්පූර්ණයෙන්ම භාවනා මුළු කාල පරිච්ඡේදයේ එක දිගටම කුසාසිත වලින්මයි ඉන්නේ, කුසලයෙන්මයි ඉන්නේ. පැයක් නම් ඒ පැයම ඉන්නේ කුසලයේ. ඒ කුසලයෙන් ඉන්න ඔය ඇත්තන්ගේ මුළු ජීවිතේම මෙලොවත් අනාගත ඉක්මන් භවයක සසනේ ගොඩ වෙනකනුත් බබලනවා. මොහොතක් කුසල් වැඩුවත් එහි ප්‍රතිඵල නම් අති විශාලයි. මනුස්ස ජීවිතයේ දැන් ඉන්න කාලෙම නිදුක්කමට, නිරෝගීකමට, සුවපත්කමට ජීවිතයේ දැන්ට ගෙවලා තියෙන ළමා විය, තරුණ විය, මැදි විය, වයසට යෑම, ඔය හැම අවස්ථාවකටම නිදුක්, නිරෝගීකම්, සුවපත්කම්, සැපවත්කම් සියල්ලම ලබා දෙනවා මේ වගේ බලවත් කුසලයන්ගෙන්. ආනාපානසති භාවනාවෙන්
ධ්‍යාන සියල්ල උපදවා ගන්න පුළුවන් දැන් ඔබ දන්නා භාවනා වඩන විදිහ. ඒ විදර්ශනාවට යොමු කරන විදිහ අපි ඔය ඇත්තන්ට හෙටින් පසෝ කියලා දෙනවා. එහෙමනම් දැන් සත්පුරුෂ ඔබ ඔබට කියලා දුන්න විදිහට ඔබට අපි පුරුදු කරපු විදිහට දෑස් සකස් කරගන්න, කොන්ද සකස් කරගන්න, දෑස පියාගන්න, තුනුරුවන්ට ජීවිතී පූජා කළ පූර්ව පුත්‍යං ආදී සම්පූර්ණ කරගෙන සීලය මෙනෙහි කරමි. ආස්වාස ප්‍රස්වාසයට බැසගෙන එක තැනක රාසී අග සිත රඳවගෙන ඒ ආස්වාස ප්‍රස්වාසයේ දිග හුස්ම ඇතුල් වීම පිටවීම, කෙටි හුස්ම රැල්ල ඇතුල් වීම පිටවීම, ඒ දිග කෙටි හුස්ම රැල්ලේ මුල මැද අග දැනගනිමි. හුස්ම කියන එකම අරමුණ ඔස්සේ ඔබේ චිත්තසන්තති අඛණ්ඩවම පවත්වාගෙන නොබිදුණු අඛණ්ඩ සමාධියක් ඇති කරගෙන ඒකාග්‍රතාවයක් ඇති කරගෙන නීවරණ ධර්ම යටපත් කරමින් මතුවන ධ්‍යාන අංග පහ නිසා ලැබෙන අධිසීල අධිචිත්ත අධිප්‍රඥාවන් අත්දකිමින් උද්ඝා ප්‍රතිභාග නිමිති අත්දකිමින් නිමිති බලන් නැතුව ආස්වාස ප්‍රස්වාසය සමගම ඉදීමින් උපචාර සමාධිය සහ ධ්‍යාන ආදී උපදවා ගන්න කටයුතු කරගන්න. එහෙමනම් කවුරුත් දැන් භාවනා ආරම්භ කරමු. මාගේ ජීවිතය බුද්ධ රත්නයට පූජා කරමි, පූජා වේවා. මාගේ ජීවිතය ධර්ම රත්නයට පූජා කරමි, පූජා වේවා. මාගේ ජීවිතය සංඝ රත්නයට පූජා කරමි, පූජා වේවා. තනිවම භාවනා කරන්න.
Sadhu, sadhu, sadhu. Sadhu nadhe pautane. Sadhu, sadhu, sadhu. Andai, satpura sa pingvatne. Obata tiyana gatulu tiyanawana idipat karanna puluwan. Dan uyettanga bhavana hondata wedenawa neda hemotama. සියලු දින අපහසුකම් තොරව හොඳට කටයුතු සිදු කර ගන්නවා නේද? වැඩි මෙතනදී අපි කට්ටියට කතා කරන අවස්ථාවදී නේද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්නෙට උගලන්ට උත්තරයක් දෙන්න පුළුවන් වැඩෙනවද නැද්ද කියලා. වැඩෙන්නේ නැති අයට හරි වැඩෙන අයට හරි අහන්න තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. අවසරයි අපි හඳුරුවනේ භාවනා වැඩෙනවා ටික වෙලාවකින් හිත චංචල භාවයක් වගේ වෙනවා. හිත පොඩක් දුවනවා. ආයිත් මං ආයිත් භාවනාවට ගන්නවා. ඒක මගහරවා ගන්න කොහොමද අපි හඳුන්නේ? ඔබින්මට මහත්මියනි දිගින් දිගටම භාවනාවටම අවධානය යොමු කරගෙන ඒ වටනකට ඔය තත්ත්වය මගේ හැල යනවා. අර මුල් කාලයේදී සිත වෙනත් අරමුණු වලට එන අවස්ථාවට වඩා පස්සේ පස්සේ දියුණු වෙනකොට ඒක අඩු වෙවි. අවසානයේදී භාවනා කරන්න ගන්න සම්පූර්ණ කාලයේම බොහොම ප්‍රබලව දියුණු වෙන්න පුළුවන්කම ලැබෙනවා. ඕක මගේ හැල යනවා. අවසරයි ස්වාමීන් වහන්ස. මේ ගොඩක්ම හිත يعني හුස්ම නොදැනීම යන තරම්මත් එනවා. හුස්ම දැනෙන්නෙම නැතුව තිබිලා ඊට පස්සේ ආයෙ නැවත හුස්ම يعني හුස්මටම හිත යොමු කරාම හුස්ම දැනෙනවා. ආයෙ ෂුට්ටක් ඉතින් කොන්දක් පොඩක් රිදෙනවා වගේ එහෙමත් තියෙනවා. ආයෙම ඒ හුස්ම නොදැනී තත්වයටත් යනවා. එහෙම තත්වයක තමයි තියෙන්නේ. එහෙම මේ පොඩක් අර ආලෝකයනුත් යන්තම් පේන කොමුණත් හුස්මට ගන්නකොට ඒක හැමම හුස්මවල තියෙනවා. නොදැනී යන තරමටම එනවා. ආයෙ නැවත එහෙම එනවා. එහෙම දැනෙන්න ගන්න. ඕපින්ගන්ත මහත්මියනි ඉදිරියට තව හොඳට දියුණු වීවි. දිගටම භාවනා කටයුත්ත කරගෙන යන්න. ශරීරයේ කිසිසේත්ම කැක්කුම් ආදී ඇති වුණා කියලා අවධානය යොමු කරන්න එපා. ශරීරය හුරු වීවි. වෙනස් භාවනා ඉදිය වෙනස් කරන්නතු භාවනා කරන්න පුළුවන්කම හැදීවි. අර විදිහට මේ හුස්මටම අවධානය යොමු කරන්න. එතකොට සියුම් වෙන එක ආනාපානසති භාවනාවේ ස්වභාවය. ඒ සියුම් වෙනකොට සියුම් වෙන හුස්ම දැනෙන විදිහට හිතේ පුරුදු කර ගන්න ඕන. බලෙන් හුස්ම ගැනීම ආදී කිසිවක් කරන්නේ නැතුව හිත පුහුණු කරගත්තාම ඒ තත්ත්වය හරියාවි. ওই නිමිති පහළ වීම සහ ඒක බොහොම වටිනවා. භාවනා දියුණු වෙමින් තියෙන්නේ ඔය තියෙන යම් යම් ස්වභාවයන් දෙක තුන මගහැරලා යාවි. එහෙමයි සම්මත. බොහොම පිං ස්වාමීන් වහන්සේ. හරි ඒක තව ගැටලු අහන්න තියෙනවද? මං හිතන්නේ එපමණයි වගේ නේද? අවසරයි ස්වාමින් වහන්සේ. ඔව් අහන්න. භාවනාව කරගෙන යනකොට ස්වාමින් වහන්සේ එක අවස්ථාවක් දෙකක් වගේ මට දැනුණා නිකන් බඩ පිම්බෙන ගතියක්. ඒක වැරදිද ස්වාමින් වහන්ස? ඕ පිම්මන්ත මහත්මියනි එතකොට භාවනා බිඳිලා වෙනත් අරමුණකට ගිහිල්ලානේ. එතකොට අපිට ඕන කරන විතක්ක ਵਿਚාරාදී මතුවෙන තරම් චිත්තසන්තති ප්‍රබලව ශක්තිමත් වෙන්නේ නැහැ. සමාධිය පිළිෙන්න දෙන්න එපා. ආසස් ප්‍රසවාස අරමුණු කරන නාසය අගින්ලා විතරයි ආසස පස්සාසි විතරයි අරමුණු කරගෙන සකස් කරන්න ඕන. මොකද හිත තුල නීවරණ යටපත් වෙලා ධානාංග මතුවෙලා සිටි බොජ්ජංග ධර්මාදී බලවත් වීම වෙන්න ඕන හින්දා. එහෙමයි ස්වාමීන් වහන්සේ. මෙතන අහලා තියෙනවා සෑම වැඩසටහනක්ම YouTube දානවද කියලා. අපි හැම වැඩසටහනක්ම YouTube දෙන්නේ නැහැ. මොකද
අර YouTube එකට සියල්ලම දාන්න උත්සාහ කළේ නැහැ. නමුත් මේ ඔක්කොම පටිගත වෙනවා. ඒ වගේ ඇත්තන්ට link එකම අපිට ලබා දෙන්න පුළුවනේ. කීපයක් දැම්මා. YouTube දාන්න ඕනේ මේ ටික. අවසරයි අපි හඳුන්නේ රෙකෝඩින් එක මේ ගෲප් වලට ලැබෙන සැලසුම් ගෲප් වල අයට ගොඩාරයක් ප්‍රයෝජන වෙනවා අපි හඳුන්නේ. හොඳයි අපි එහෙම කටයුතු කරන්න අපි මේ විදිහට ලැබෙන සැලසුම්. අද තියෙපම නැහැ වගේ නේද වන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්සේ මේ සෙනසුරාදා අභිධර්ම පන්තිය පැවැත්වෙනවද? ඔව් අනිවාර්යයෙන්ම. ස්වාමීන් වහන්සේ සන්ධ්‍යා මැතිණිය ඒකේ දායකත්වය දරන්නේ මම ඒකේ පින් අනුමෝදනා එවන්න වාස පොඩ්ඩක් එක බලන්න. හරි මැතිණිය හොඳයි. හොඳයි සත්පුරුෂ සන්නාසය අභිධර්ම වැඩසටහන සෙනසුරාදාට කොහොමද තියෙන්නේ? මුලින්දන් යන වැඩසටහනක් තියෙනවා මේ පින්වතුන් වැඩසටහන උදේ මේ 8 ඉඳන් 9 වෙනකන් ඒක තියෙන්නේ. හවස තියෙනවා ටිකක් ගිය වැඩසටහනක් ඒක හවස 5ට තියෙන්නේ. නැවත අභිධර්ම වැඩසටහනක් තියෙනවා ඒකත් බොහෝ වැඩස පාඩම් කියන වැඩසටහනක් ඒක ඉදිරියට රෑ 8ට තියෙන්නේ. එතකොට මේ වැඩසටහන් තුنين කොයි එක ඇහුවත් හරියද ඒක එක දිගට අවබෝධයෙන් තුනම එක පිළිවෙලට අහන්න ඕනේ. නැහැ ඒ වැඩසටහන් තුන් ආකාරයක්නේ. මේ මුලින්ම යන අයට සෙන්සුරාදයකට සහභාගී වුණා නම් අර සෙන්සුරාද උදේ එකට අපේ මේ කැන්ඩය පදිංචි 8 ඉඳන් 9ට. ඔව් 8 ඉඳන් 9 දක්වායකට. හොඳයි. අපි ඒක link දානවා group එකට. හොඳයි. හොඳයි පින්වත්. නමස්කාරයි ස්වාමීන් වහන්සේ. ඔව් අහන්න. link එක කොහෙටද දාන්නේ ස්වාමීන් වහන්සේ? අපි group එකට දාන්නම්. අපේ WhatsApp group වලට සම්බන්ධයි නේද පුතුමිය? නෑ ස්වාමීන් වහන්සේ මම WhatsApp එකට නම් සම්බන්ධ නෑ. මම මේ වගේ යාළුවෙක් තමයි link එකක් මට එවල තිබ්බේ. ඒ link එකෙන්ම සම්බන්ධ වෙන්න පුළුවන්ද? නැහැ link එක වෙනස් වෙනවා. ඔබතුමා මගේ දුරකථන අංකයට පණිවිඩයක් තියන්න මම ඒකට මේ ඒ අංකය ඇඩ් කරන්න. එහෙම ඒක තමයි. මට සුදත් මහත්තයා තමයි මේක එව්වේ. මේ මම WhatsApp එකට සම්බන්ධ නැහැ. හරි මම දැන් මේ දුරකථන අංකය කියන්නම් ලියා ගන්නකො 0776 490 489 490 489 ඒ දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් තියන්න මම ඇඩ් කරන්න. හොඳයි පින්වත්නි, එහෙමනම් මෙතෙක් වේලා ඔබ රැස් කරගත්ත පුණ්‍ය ධර්මයෝ මිය කියන ඇතැයිනට අනුමෝදන් වීවා. ඒකල ඥාතීන් පින් අනුමෝදන් කරන්නේ ධම්මේ ඥාතීනම් හෝතු. ධම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධම්මේ ඥාතීනම් හෝතු සුඛිතා දිව්‍යන්ත මේ පින් අනුමෝදන් කරන ආකාසට්ටාච. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ සාසනම්. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ දේශනම්. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං සදාති. නිවන මරණය කරගන්න ඉදන් මේ පුඤ්ඤං ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛය වහන් හෝතු. ආසවක්ඛය මේ පින නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ නිවන් දකිනා තුරුම
පස්පව් දස අකුසල් කරන බාල ඉන්දීද අසත්පුරිස ඉන්දීද පාපමිත්‍ර ඉන්දීද ආශ්‍රයමු ලැබීවා දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන සත්පුරිස ඉන්ගීත කල්‍යාණ මිත්‍ර ඉන්ගීත බුද්ධාදී ආරි මහෝත්තම ඉන්ගීත ආශ්‍රයම ලැබීවා පින්වත්නි ඔබට ආශිර්වාද කරන ඔබ සැමට තුනුරුවන්ගේ සානෙ නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. පින්වන්ත අපි කැනඩාවේ පදිංචි වරණ වීරසිංහ මැතිණිය නවර කටන පූජා පින්කම් සිදු කරන තුමියත් විවිධ රටවල සිට ඔබ හැම දිනාගේ සිතුම් පැතුම් සර්ව ප්‍රකාරයෙන් සාර්ථකව දීර්ඝායුෂ ලැබේවා. අභිවාදන සීරිස් නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන් වූ සුඛම් බලං ආයුරාරෝග්‍ය සම්පත්‍ති සග්ග සම්පත්‍ති මේ වෙචේ අතෝ නිබ්බාන සම්පත්‍ති මිනාති සමිච්ඡතු. සාදු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ල පුණ්‍ය මහලද්දම් පස්සිතං චන්දිතං වරං සාරිපුත්තා විදේරානාගතං පටිපාටියා සද්ධා සීලන්දා සම්බුද්ධ පුත්තං නමෝ සුපතිවා තිරුවන් සරණේ තිරුවන් සරණේ පින්වත්නි හැම දිනාටම තිරුවන් සරණේ ස්වාමීන් වහන්සේ පින් සිද්ධ වේවා. තිරුවන් සරණයි පින්වත් ස්වාමීන් වහන්සේ. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ.